Hello my darlings, ඔන්න ඉතින් ඔයාලට අද ගෙනල්ලා තියෙනවා Guardian Angel Pendulum reading එකක්. අපි බලමු අද මොකද්ද ඔයාලට බලන රීඩින් එක කියලා. අපි පෙන්ඩුලම් රීඩින් එකෙන් බලමු ඔයාගේ හිතේ ඉන්න කෙනා ඔයාට ඇත්තටම ආදරෙයිද කියලා. ඒ වගේම තමයි මේක එකිනෙකාට වෙනස් වෙන්න පුළුවන්. මේක ජෙනරල් රීඩින් එකක් නිසා. මොකද මේවා ප්‍රයිවට් බලන රීඩින්ග්ස්. මොකද අපි ඒ එනර්ජි එකට ගිහිලා ප්‍රයිවට් බලන රීඩින්ග්ස් තමයි මේවා. හැබැයි මේවා ඔයාලගේ අදාළ අය විතරක් බලලා අවබෝධය ගන්න. මේ වෙලාවේදී හිත සංසුන් කරගෙන ගැඹුරින් හුස්මක් අරගෙන ඔයා මේ ගාඩියන් ඒන්ජල් දිහා බලාගෙන ඔයාගේ හිතේ ඉන්න කෙනාව ඔයා හිතින් මවා ගන්න, විෂුවලයිස් කරන්න. මේ වෙලාවේදී ඔයාට හිතේ තදින්ම ඔයාට මතක් වෙන කෙනා කවුද? ඔයාගේ ක්‍රෂ් එක වෙන්න පුළුවන්, ඔයා දැනටමත් හිතේ බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්, ඔයාගේ දැනටමත් ඇෆෙයාර් එක තියෙන කෙනා වෙන්න පුළුවන්. ඔයා කැමතිම කෙනාගේ හිතේ කැමැත්ත, ආදරය, ඇත්තටම එයා ආදරෙයිද කියලා අපි බලමු. ඒන්ජල් මොකද්ද ඔයාට දෙන ආන්සර් එක කියලා. යස් ද නෝ ද මොකද්ද ඒන්ජල් දෙන ආන්සර් එක කියලා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයාට අද හම්බෙන් දකින්න සැලැස්සුවා ඔයාගේ ගාඩියන් ඒන්ජල්ට හදවතින් ස්තුතිවන්ත වෙන්න ගාඩියන් ඒන්ජල් thank you කියලා කමෙන්ට් කරන්න. එහෙනම් බලන්න හදන්නේ පෙන්ඩුලම් එකෙන් මොකද්ද ඔයාට ලැබෙන ආන්සර් එක කියලා අපි බලමු. යස් වෙන්නත් පුළුවන්, නෝ වෙන්නත් පුළුවන්, මේබි වෙන්නත් පුළුවන්, මොකක්ද දන්නේ නෑ එන්නේ. අපි බලමු මොකද්ද දෙන ආන්සර් එක කියලා. ඔයාගේ හිතේ ඉන්න කෙනාගේ නම තුන් වතාවක් කියන්න. හිතින් හිතන්න පුළුවන් මේ වීඩියෝ එක දකිනකොට ඔයාට. ඒන්ජල් ඔයාට පෙන්නනවා ආන්සර් එක විදිහට යස් කියලා. ඔයාට පේනවා ඇති යස් කියලා ඒන්ජල් පෙන්නනවා. ඒ කියන්නේ ඔයාගේ හිතේ ඉන්න කෙනා, ඔයා බලාපොරොත්තු වෙන කෙනා ඔයාට ආදරෙයි කියලා තමයි ඔයාට අද ඒන්ජල් ආන්සර් එක විදිහට පෙන්නන්නේ. අපි බලමු ඊළඟට පෙන්නන දේ මොකද්ද කියලා. මම ඊළඟට බලන්න හදන්නේ පර්සන්ටේජ් එක විදිහට. ඔයාගේ හිතේ ඉන්න කෙනාගේ ආදරය, කැමැත්ත, එයාගේ පර්සන්ටේජ් එකක් විදිහට කොහොමද කියලා. මෙතන පේනවා ඇති මම පර්සන්ටේජ් එක බලන එක. ඒකේ තියෙනවා 10 ඉඳලා 100ට යනකම් අපි බලමු එයාගේ ආදරය ඔයාට පර්සන්ටේජ් එකක් විදිහට කොහොමද කියලා. වීඩියෝ එකේ අන්තිමේට පේයි මෙතන පර්සන්ටේජ් තියෙන විදිය. මොකද මෙතන 10 ඉඳලා 10 20 එහෙම පටන් අරගෙන 70 80 90 100 කියලා තියෙන්නේ. ඔයාට අන්තිමේට පේයි. මං වීඩියෝ කරනකොට එතන පොඩ්ඩක් කට් වෙලා. අපි බලමු මොකද එන ආන්සර් එක කියලා. ගාඩියන් ඒන්ජල් පෙන්නන්නේ 80ක්. 80%ක් ඔයාගේ ආදරය කරන කෙනා ඔයාට ආදරේ පර්සන්ටේජ් එක 80යි. එහෙනම් ආයෙත් ඔයාලට වීඩියෝස් අරගෙන එන්නම්. සියලු දෙනාටම බුදු සරණයි, ගන්ධබ්බන්ගේ පිහිටයි, දේවතාවුන්ගේ පිහිටයි..